ඉතින් මචංලා අද අපි කතා කරමු මේ iPhone 17 Air එක ගැන. මේක ඇත්තටම වර්ත්ද? මේක දැක්කම ගමන් පේන්නේ මාරම තින්. Apple එකෙන් රිලීස් කරපු ස්ලිමස්ට් iPhone එකක් කියලා කියන්න පුළුවන්. අතට ගත්ත ගමන් දැනෙන්නෙවත් නැති තරම්. මොකද මේකේ බරත් සැහෙන්න අඩුයි කියන විදියට නම් මේක 165 ග්‍රෑම් වගේ තමයි බර. 6.5 ඉන්ච් ස්ක්‍රීන් එකක් එක්ක 120 Hz refresh rate එකකුත් මේකේ තියෙනවා. මේක මෙච්චර තින් කරන්න Apple ලට මේකේ කැමරාව පවා වෙනස් කරන්න වෙලා තියෙනවා. මේක තියෙන්නේ 48 මෙගාපික්සල් කැමරා එකක් වුණත් 26 mm wide 1/1.56 1.0 micrometer dual pixel PDAF sensor shift OIS කියන ඔප්ෂන් ටික අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම 4K video recording කරන්නත් පුළුවන්. ඊළඟට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේකේ බැටරි එක. මේක තියෙන්නේ 3149 mAh battery එකක්. ඊළඟට අපි බලමු මේකේ පර්ෆෝමන්ස්. Apple A19 Pro කියන චිප්සෙට් එක නිසා මේ ස්ලෝ වෙන්නේම නැති තරම්. ඉතින් ඇත්තටම මේ ඩිවයිස් එක හොඳයිද නැත්නම් බොරු වැඩක්ද? යටින් ඔයාගේ අදහස කොමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝ බලන්න නිම්සෝ අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.